බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය දැල්වෙන චිතකයේ වෙලාවේ චිතකයේ දැල්විලා ඉවර වුණාට පස්සේ තමයි කියන උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා වෙනම වෙන් වෙලා ගියේ. ඊට පස්සේ තමයි ද්‍රෝණ බමුණ ඇවිල්ලා මේවා වෙන් කළේ. හැබැයි චිතකයේ දැල්වෙන මොහොතේ දැල්වෙන චිතකයට තමන් ඉර්ධියෙන් තමන්ගේ ඒ ආනුභාවයෙන් දැල්වෙන චිතකයෙන් මේ ධාතුන් වහන්සේව ගත්තා කියනවා සරභූ කියලා මහරහතන් වහන්සේ නමක්. බුද්ධ නියමයෙන් සරභූ මහරහතන් වහන්සේ මේ ග්‍රීවා ධාතුන් වහන්සේව අරගෙන ඉන්දියාවේ ඉඳන් ලංකාවට ඉර්ධියෙන් වැඩම කරලා, ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩියට වැඩි මේ කලින් වැඩියනේ. ඒ වෙනකොට මහියංගනේ සෑය හැදිලා තිබ්බේ. කවුද හැදුවේ? බුදුරජාණන් වහන්සේගේ කේශ ධාතු ඉල්ලගෙන ඒ ධාතුන් වහන්සේලා නිදන් කළා. සුමන සමන් දෙවියන් විසින් තමයි පළමු කොට මැණිකෙන් සෑය තැනුවේ. ඒ වෙනකොට හැදිලා තිබ්බ සෑය නැවත බඳවා තනනවා ග්‍රීවා ධාතුන් වහන්සේව නිදන් කරලා සරභූ මහරහතන් වහන්සේ. පසු කාලීනව නැවත මේක ගරා වැටෙනවා. දුටුගැමුණු මහරජතුමාගේ කාලේ මහරජතුමා යුද්ධයට යන්න මහවැලි ගඟ තරණය කළ යුතුයි. මහියංගනයට එහා පැත්තේ මහවැලි ගඟ මායිම තියෙන්නේ. තරණය කරන්න යනකොට දැක්කා ගරා වැටුණු සෑය. ඇහුවා කාගේද කියලා. දැනගත්තා. රාජාභරණ පැත්තකින් තියලා ආයුධ පැත්තකින් තියලා සෑය ළඟට ගිහිල්ලා පොරොන්දුවක් වෙනවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, මම මේ ඒකාන්තයෙන් මං මේ වෑයම් කරන්නේ රජකම පිණිස නෙවෙයි, බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසාමයි. ඒ වෑයම මගේ පැතුම සත්‍යයක් නම් මේ යුද්ධ ජයග්‍රහණ මට ජය ගන්න මට ආශිර්වාද කරන්න කියලා. ඒක ජයගත්තොත් මං නැවත ඇවිල්ලා සෑය තනවල බඳිනවා. කිව්වා වගේම ජයගත්තා. නැවත පැමිණි වහා රජතුමා නැවත මේ මහියංගන සෑය ධාතුන් වහන්සේලා නිදන් කරලා නැවත බැන්දා. පළමු කොට දෙවි කෙනෙකුන් විසිනුත්, දෙවනු කොට ජීවමාන මහරහතන් වහන්සේ නමක් විසිනුත්, තෙවන කොට ලංකාව එක්සේසත් කළ මහරජතුමා විසිනුත් තැනූ සෑයක් වේ නම් මහියංගන සෑය විතරයි. ඔන්න එක සැරයක් හරි ගිහින් වැඳ ගන්න.